අපින් ඈතට යන අපේ කෘෂිකර්මාන්තය යලිත් අපට සමීප කිරීමේ අරමුණු ඇතිව රාජකීය විද්‍යාලයේ කෘෂිකාර්මික සංගමයේ මගින් ඔබ වෙත පෙදෙන කෙතක මහිම අධ්‍යාපනික වැඩසටහන මෙතෙන් සිට ඔබ වෙතගෙන එනවා. කෙතක මහිම මගින් ඔබට අපගේ ප්‍රධාන ආහාරය වන බත සපයන ගොවියා එම කාර්ය සඳහා මිහිකත ඇතුළු ස්වභාව ධර්මයා සමග ඇති කරගන්නා සම්බන්ධතාවය පෙන්වා දීම සිදු කරනවා. කේතක මහිම තුලින් ඔබට ලබා දෙන්නේ වී වගාව ආශ්‍රය කරගනිමින් වී ශාකයේ රූපීය ලක්ෂණ, වී ප්‍රභේද, වගාව සඳහා පාරිසරික සාධක, වී වගාව සඳහා බීම් සැකැස්ම, ක්ෂේත්‍ර සංස්ථාපනය සහ වී වගාවේ පශ්චාත් සාත්තුව යනාදී ප්‍රධාන අවස්ථා පිළිබඳව ඔබගේ දැනුම පුරුල් කරලීමයි. අපි දැන් ලංකාවේ වී ගොවිතැන පිළිබඳව කෙටියෙන් දැනගනිමු. ශ්‍රී ලංකාවේ ජනතාවට වී වගාව වැදගත් වීමට හේතු ලෙස අපගේ ප්‍රධාන ආහාරය බත් වීම මුලින්ම ගෙනහැර දක්වන්නට පුළුවන්. දෙවනුව ලංකාව තුළ ආහාර සුරක්ෂිතතාව ඇතිකර ගැනීමට වී වගාවේ නිරත වීම වැදගත් වෙනවා. ඒ වගේම ලංකාවේ ජනතාවගෙන් වැඩි කොටසක්ම පූර්ණකාලීන හෝ අර්ධකාලීනව ගොවිතැන මගින් යැපෙන්නන්. තවත් හේතුවක් ලෙස අවසාන වශයෙන් දේශීය වී ප්‍රභේදවල ඖෂධීය ගුණ පැවතීමත් පෙන්වා දෙන්නට පුළුවන්. අපි දැන් වී වගාවේ ඉතිහාසය ගැන කරුණු කිහිපයක් දැනගන්නට යොමු වෙමු. වී වගාවේ ඉතිහාසය පිළිබඳ විමසගෙන යාමේදී වී වගාව චීනයේ ආරම්භ වූ බව පුරාවිද්‍යාත්මක පරීක්ෂණවලින් පැවසුවද ලෝකයේ පැරණිතම සහල් කුඹුරට හිමි පැරණිතම සාක්ෂිය ලැබී ඇත්තේ කොරියාවෙන්. ඒ බුද්ධ වර්ෂ 4000ත් බුද්ධ වර්ෂ 3000ත් වැනි ඈත අතීතයේ. අද වන විට ඔබට දක්නට ලැබෙන වී වගාවකදී මෙන් ඒ කාලයේ මට්ටම් කිරීම, නියරවල් සෑදීම, ඇල මාර්ග හා කුඩා ජලාශ වැනි බොහොමයක් අංග භාවිතා කරන ලද බවට සාක්ෂ්‍ය මූලාශවල සටහන් වෙලා තිබෙනවා. එමෙන්ම බුද්ධ වර්ෂ 200 වන විට කෘෂි කටයුතු සඳහා යකඩ මෙවලම්ද භාවිතා කළ බවටත් සාක්ෂ්‍ය පවතිනවා. ශ්‍රී ලංකාවේ වී වගාවේ අතීතය පිළිබඳ විමසීමේදී ශ්‍රී ලංකාවේ වී වගාවේ ආරම්භයක් ගැන නම් ඉතා පැහැදිලි සඳහනක් නොමැති වුණත් ශිලා ලිපි, මහා වංශය වැනි මූලාශ්‍රවල සඳහන් වන අයුරින් නම් ලංකාව සහල් ගොවිතැනින් පෝෂිත රටක්. අද වන විට ලංකාවේ කෘෂිකාර්මික කටයුතු සඳහා කෘෂිකර්ම දෙපාර්තමේන්තුවක් පිහිටුවා තිබෙනවා. එම දෙපාර්තමේන්තුව මගින් එහෙම නැත්නම් රජය මගින් වෙනත් භෝගවලට වඩා වී වගාවට සැලකිය යුතු අවධානයක් අනුග්‍රහයක් ලබා දුන්නා ලබා දෙනවා වගේම ඉදිරි පැවැත්ම සඳහා ඉදිරියටත් අනුග්‍රහය දැක්විය යුතු වෙනවා. සුළු සුළු ගැටලු තිබුණත් පොහොර සහනාධාර ලබා දීමේ වැඩසටහන්, වගා රක්ෂණ ක්‍රම, වගා ණය ලබා දීම, සහතික මිලකට රජය යටතේ වී මිල දී ගැනීමත් වගේ ආකාරවලින් රජයේ අනුග්‍රහයක් මේ වී වගාවට ලැබෙනවා. ඒ සමගින් ලබන සතියේත් ඔබ හමුවීමට බලාපොරොත්තු වෙමින් අදට සමුගන්නවා.